ධර්මයේ හැසිරෙන පුද්ගලයා ධර්ම දේශනා කරන්නේ ටිකක් වෙන්ට පුළුවනි. නමුත් ඔහු ඒ ධර්මයේ පිහිටලා රාග, ද්වේෂ, මෝහ දුරු කරනවා. ධර්මාවබෝධය තුළින් දුකින් නිදහස් වෙච්ච සිතක් ඇති කරගන්නවා. මෙලොව පරලොව කිසි දෙයකට ඔහු බැඳෙන්නේ නෑ. තමන්ගේ උතුම් ශ්‍රමණ ජීවිතයෙන් මගඵල ලබා ගැනීමේ හිමිකාරයා වන්නේ අන්න ඒ භික්ෂුව තමයි.